ඉතින් යාළුවනේ මුලින් දැක්කා වගේම කොහොමද මේ විදිහේ ෆොටෝ එකක් එඩිට් කරගන්න කියලා තමයි මම අද මේ වීඩියෝ එකකින් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් මුලින් මතක් කරන්න ඕනේ ඔයාලා ළඟ තියෙන්න ඕනේ Picsart කියන ඇප් එක. ඒ ඇප් එක නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉවරලා ඇප් එක ඕපන් කරගන්න. මෙතින් එහාට මම පෙන්නන්නම් කොහොමද මේ විදිහට ෆොටෝ එක එඩිට් කරගන්නේ කියලා. ඒ වගේ මතක් කරන යාළුවනේ මෙතනදී මම භාවිත කරන ටෙම්ප්ලේට් වලට පුළුවන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාන්නම්. ඒ link එකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරගෙන වැඩේ පටන් ගමු අපි. ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා alert එකේ ඉන්න අපි දාන අලුත් videos වල ළඟටම ගෙන්න ගන්න. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මෙතන වල all photos කියන එක දීලා මම පල්ලෙහා description එකේ දාලා තියෙන link එකෙන් download කරගත්ත ෆොටෝ එකක් add කරගන්න මේ විදිහට මම දැන් add කරලා පෙන්නන්නම්. ෆොටෝ එක add කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට දැන් තියෙන්නේ මෙතනට add කරගන්න ඕන ෆොටෝ එක add කරන එක. මම මෙතනින් add කරන විදිහ පෙන්නන්නම්. මෙතන add photo කියන එකට යන්න. add photo එකට ගිහිල්ලා කලින් වගේම මෙතනින් ෆොටෝ එකක් add කරලා දෙන්න ඕනේ. ඔයාලට add කරගන්න ඕනේ ෆොටෝ එක. මම මේ විදිහට මගේ ෆොටෝ එකක් add කරලා දෙන්නම්. ඉතින් යාළුවනේ මේ ෆොටෝ එකත් ඇඩ් කරගත්තට පස්සේ ඔයාලා මේක ගානට ඇඩ්ජස්ට් කරලා හදා ගන්න ඕනේ. මෙතන ඊතලයක් පෙන්ලා තියෙන එකෙන් ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක එහා මෙහා කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ෆොටෝ එක මෙන්න මේ විදිහට ගානට මේකට තියලා හදා ගන්න එක. මෙතන ඩොට් වලින් පුළුවන් ඔයාලට එහාට මෙහාට කරලා මේක ගානට හදා ගන්න මෙන්න මේ විදිහට. ඉතින් යාළුවා ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන පල්ලෙහා icon වලින් blend කියන එක තෝරලා දෙන්න. ඒ blend කියන එක තෝරලා දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් normal screen multiply වගේ ඒවා ටික. ඔයාලා මෙතනින් තෝරලා දෙන්න ඕනේ. මෙන්න මේ overlay කියන එක. ඔයාලා මෙතනින් overlay කියන එක තෝරලා ඒකට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ෆොටෝ එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ අනවශ්‍ය කොටස් මකා ගන්න එක. මේ overlay එක ඔහොම තියලා ඔයාලා මෙතන erase එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට වැඩි කොටස් ටික මේකෙන් මකා ගන්න පුළුවන්. මෙන්න විදිහට මම මකලා පෙන්නන්නම්. ඉතින් මේ විදිහට මකා ගත්තට පස්සේ හරි ලකුණු ටච් කරලා ඔයාලට පුළුවන් මේක ගානට සෙට් කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට කරන්න තියෙන ආපහු හරි ලකුණු ටච් කරලා මෙන්න මේ විදිහට මුලට ඇවිල්ලා tools කියන එකට යන්න. ඒ tools කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් color balance කරන්න. මෙතන පල්ලෙහා තියෙන icon වලින් ඔයාලා color ටික balance කරගන්න මේ විදිහට මම දැන් පෙන්නන්නම් කොහොමද balance කරගන්න කියලා. හරි යාළුවනේ අපේ වැඩ කොටස ඉවරයි දැන්. දැන් අපිට තියෙන්නේ ෆොටෝ එක සේව් කරගන්න. මෙන්න මේ විදිහට draw කියන උඩ ටච් කරන්න මෙතන. draw කියන උඩ ටච් කරාට පස්සේ ආපහු draw කියලා එකක් එයි. ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ බලන්න පුළුවන් උඩ තිත් තුනක් තියෙනවා. ඒ තිත් තුන ටච් කරලා save image කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගේ gallery එකට මේ image එක save වෙනවාට බලා ගන්න පුළුවන් කොතනද save වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මම දැන් පෙන්නන්නම් තව ටෙම්ප්ලේට් එකක් අරන් ඒකටත් කොහොමද මේ විදිහට adjust කරලා හදාගන්න කියලා. ඔයාලට මේ ටෙම්ප්ලේට් එකත් පුළුවන් link එකෙන් ගිහිල්ලා download කරගන්න. ඉතින් කලින් කරා වගේම මේකට ෆොටෝ එකක් add කරගන්න ඕනේ මේ විදිහට. ඉතින් යාළුවනේ කලින් වගේම ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක ගානට adjust කරලා හදාගන්න. ෆොටෝ එකේ වැඩි කැලේ තියෙනවා. ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක crop කියන තැනින් crop කරලා ඔයාලට අවශ්‍ය කොටස විතරක් ගන්න. මම මේ විදිහට මට අවශ්‍ය කොටස විතරක් crop කරලා ගන්නවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලට තියෙන අර විදිහටම ෆොටෝ එක ගානට මේකට ඇඩ්ජස්ට් කරලා හදාගන්න එක මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආපහු blend කියන එකට ගිහිල්ලා overlay කියන එක දෙන්න. overlay කියන එක දීලා erase එක ටච් කරලා ඔයාලට පුළුවන් වැඩි කොටස් ටික ආපහු මකා ගන්න මේ විදිහට මම කරලා පෙන්නන්නම්. හරි ඔයාලට පුළුවන් දැන් ආයත් අර විදිහටම හරි ලකුණු ටච් කරලා tools වලට ගිහිල්ලා මෙතන adjust කියන එක තෝරලා දීලා මෙතනින් color ටික balance කරගන්න මෙන්න මේ විදිහට.
ඉතින් මම හිතනවා අදගෙන වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා කාටවත් කීකින් ඕනේ තමන්ටම මේ විදිහට තනියම ෆොටෝ එකක් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න අලුත් දවසකින් නැවත හමුතුරු ගිහින් සුබ දවසක්.